මම මගේ රට හැර යන්නෙත් නැහැ. හිස නමා යටත් වෙන්නෙත් නැහැ. නිදහස හා සාධාරණය දිනා ගන්නට හැකිවන්නේ දුෂ්කරතා කැපවීම් විඳගෙන කෙරෙන නිරන්තර අරගල තුලින් පමණයි. මේ අරගලය මගේ ජීවිතයයි. මගේ ජීවිත අවසානයේ තෙක් මම නිදහස හා සාධාරණය වෙනුවෙන් සටන් කරන්නේ. ඒ කිව්වේ නෙල්සන් මැන්ඩෙලා. අද අප සමරන්නේ කනගාටුදායක ඛේදනීය සිද්ධි මාලාවක් දුක් මුසු සන්දර්භයක් පමණක් නොවේ. ඒ කනගාටුව ඒ දුක මෙන්ම අප අද සමරන්නේ ධෛර්යය, අධිෂ්ඨානය, කැපවීම, නිර්භීතකම නොවේද? ඇත්තෙන්ම අතුරුදහන් වූවන්ගේ අම්මලා, තාත්තලා, සහෝදර සහෝදරියන්, දරුවන්, ඥාතීන් ආදියගේ විශිෂ්ට කැපවීම ගැන සිතන සෑම අවස්ථාවකම මගේ ඇස් ගෞරවනීය යටහත් කඳුළු වලින් පිරෙනවා. ඔබ සැම රටට, ලෝකයට, වර්තමානයට, අනාගතයට ආදර්ශයක්, ආඩම්බරයක්. ඒ ගෞරවය, ඒ ප්‍රශංසාව පිරිනැමීමට තමයි මම අද වචන ස්වල්පයක් කතා කරන්නට ඉදිරිපත් වුණේ. එමෙන්ම මෙම වසර ගණනාවක කැපවීම, ධෛර්යය හා නිර්භීතකම හට පන්නරයක් ලබා දීමට නම් අපට අද මෑත ඉතිහාසයේ දෙස ආපසු හැරී බැලීමට සිදු වී ඇත. මෙසේ අප කළ යුත්තේ පසුතැවිලි වෙන්නවත්, අධෛර්යමත් වෙන්නවත් නොවේ. නිවැරදි හා තියුණු විග්‍රහයක් කළ ඉන්පසු අපේ ක්‍රමවේදය හා ඉලක්ක වඩාත් උපාය මාර්ගිකව සාර්ථක කිරීමට වග බලා ගැනීමයි. මෙම පසු විපරම් විග්‍රහයේදී අපට මුලින්ම පෙනෙන්නට ලැබෙන්නේ අතුරුදහන් වූවන්ගේ පවුල්වල සමාජිකයන්ගේ නිර්භීත දායකත්වයට එරෙහිව ඊනියා සහයෝගයක් ලබා දෙනවා කියන පදනම මත සිදු වූ දැවැන්ත පාවාදීම් රැසකි. එනිසා අද අප සිහිපත් කළ යුත්තේ නිර්භීතකම හා ධෛර්යය මෙන්ම විධිමත් පාවාදීම පිළිබඳ කතාවකි. මුල සිටම නොයෙක් විදිහේ පොරොන්දු කළ අය පක්ෂ බලය හා අධිකාරී බලය ලබාගත් පසු ආවාදීම් දුෂ්ටකම් කළ බව අද රැස්ව සිටින අම්මා, තාත්තා ඔබ හොඳට අත්දැකලා තියෙනවා. එමෙන්ම දේශපාලනය හා සම්බන්ධ පුද්ගලයන්ද අපගේ සහෘදයන් සමහරක්ද මෙම දැවැන්ත අරගලය යුක්තිය සම්බන්ධ සටන එදා මෙන් අද පාවා දෙන බව ඔබ සැම දන්නවා. එනිසා පුද්ගලයන්, පක්ෂ හා සංවිධාන පවා ඔබ සමගිය තියුණු හා නිරන්තර ඇගයීමට, විමර්ශනයට, විචාරයට හා කොන්දේසි සහිත සහයෝගයට ලක්විය යුතුයි. උදාහරණයක් දන්නවා, මුදල් අයවැයේ සම්මත කරනවා, එම මුදල් වියදම් කරන්නේ නැහැ. ඒ අය දන්නවා මේක මුදල් පිළිබඳ ප්‍රශ්නයක් නොවන බව. ඊට වඩා ඔබට යන ව්‍යුහාත්මක ප්‍රශ්නයක්. අතුරුදහන් වූ පවුල්වල දායකත්වයෙන් නොමසුරුව පැහැදිලිව දිගින් දිගට ලැබුණු නමුත් මෙම අතිසාධාරණ හා යුක්තිසහගත ප්‍රයත්නයට අවමට්ටමින් හෝ ප්‍රමාණවත් ප්‍රතිඵලයක්, ප්‍රතිචාරයක් ලබා නොමැති බව කනගාටුවෙන් අපි කියන්න ඕනේ. මෙයට හේතු ලෙස මම දකින ප්‍රධාන කාරණා තුනක් තියෙනවා. ඒවා පිළිබඳ කරුණු කීපයක් දැක්වීම අද මගේ පුංචි කාර්යභාරය ලෙස සැලකෙනවා. එක, ප්‍රශ්නය තනි කිරීමේ. දෙක, ප්‍රජාව තනි කිරීම හා එකම ප්‍රශ්නය විඳපු අය වෙනස් කොට සැලකීම. තුන, දිගුකාලීන ප්‍රශ්නයක් නිසා තම සමාජිකයන් ආරක්ෂා කිරීම හා අපේම ආකල්පය වෙනස් කිරීම. මේ තුන පිළිබඳව මම කරුණු කීපයක් කියන්නම්. එක, අම්මා වරුන්, තාත්තවරුනි, සහෝදරිනි,
අපි තේරුම් ගන්න ඕනේ මේක පුළුල් දේශපාලන ආර්ථික විග්‍රහයක් තුළ මෙම අතුරුදහන් වූවන් පිළිබඳ දැවැන්ත සටනක් කරන්න ඕනේ. කළ යුතුමයි. මෙය වඩා සරලව කිව්වොත් ආණ්ඩුව මොකාටද එන්නේ කියා නොදැන ඒ සැලකිල්ල නොගෙන අපගේ අරගලේ අපගේ සටන සාර්ථක කළ නොහැකිය. මෙයින් අපි ඉගෙනගත් පාඩම වන්නේ බලහත්කාර අතුරුදහන් කිරීම, ඝාතන හා ඒ සම්බන්ධ ප්‍රචණ්ඩ ක්‍රියා තනි ප්‍රශ්නයක් හැටියට හුදකලා කරමින් ඉදිරියට ගෙන යාම නිෂ්ඵල බවයි. මට මෙම අවබෝධය අත්දැකීම් ටිකක් දීර්ඝ ලෙස ඔබතුමන්ට විස්තර කිරීමට අවසර ඉල්ලා සිටිනවා. අතුරුදහන් කරවීම හා ඒ සම්බන්ධ නීති විරෝධී දුෂ්ටකම්, ප්‍රචණ්ඩ ක්‍රියා, මානව හිමිකම් උල්ලංඝනය කිරීම පොදුවේ කරන්නේ ප්‍රජාතන්ත්‍රීය නොවන තමන්ගේ හෙංචායන් නඩත්තු කරන ඒ අය වෙනුවෙන් පෙනී සිටින දූෂිත ආණ්ඩුවකි. මොවුන්ගේ සමස්ත ආණ්ඩු කරන ප්‍රතිපත්ති හා උපාය මාර්ග ජනතා විරෝධී ඒවා බව පැහැදිලි. එනිසා අපගේ ප්‍රධාන ඉලක්කය වන අතුරුදහන් කිරීම වැළැක්වීම, ඒවා පිළිබඳ සත්‍ය සෙවීම, සිදු වූ අතුරුදහන් වීම වෙනුවෙන් වන්දි ලබා ගැනීම වැනි කාර්යයන් සාක්ෂාත් වන්නේ එම ආණ්ඩුව නෙරපා දැමීමෙන් ඔවුන්ගේ මූලික ප්‍රතිපත්ති වෙනස් කිරීමෙන් පමණි. එනම් උදාහරණයක් ලෙස ගත් කල නව ලිබරල් වාදී ප්‍රචණ්ඩ ප්‍රජාතන්ත්‍ර විරෝධී ආණ්ඩුවක් තමන්ගේ අනිත් ප්‍රතිපත්ති එලෙසම තබාගෙන හුදෙක් අතුරුදහන් වූවන් පිළිබඳ නිවැරදි හා සාධාරණ ප්‍රතිපත්තියක් අනුගමනය කිරීම කිසිසේත්ම නොවන සිහිනයකි. මෙවැනි ආණ්ඩුවකට අප එරෙහි විය යුත්තේ පොදුවේ ඔවුන්ගේ දේශපාලන ආර්ථික හා මූලික අයිතිවාසිකම් ප්‍රතිපත්ති හා ක්‍රියාකාරකම් වෙනස් කිරීමට මිස තනි ප්‍රශ්නයක් හැටියට හුදකලා කරමින් අතුරුදහන් කිරීම දෙස පමණක් අවධානය යොමු කිරීමෙන් නොවේ. දෙක, අපට පාලනය කිරීමේදී යොදා ගන්නා උපක්‍රම, අපව පාලනය කිරීමේදී යොදා ගන්නා උපක්‍රම හා ඒ සඳහා ඔවුන් පනවන ලබන උගුල් අවබෝධ කරගෙන ඒවාට අසු නොවීමට අප වග බලා ගත යුතුයි. මෙම දරුණු උගුල් අතර ජාතිවාදය ඇවිස්සීම, ජනතාව ආගම, සංස්කෘතිය, භාෂාව, ප්‍රදේශය යනාදී වශයෙන් ભેද බින්න කිරීම, විවිධ කණ්ඩායම් අතර සැකයක් ඇති කිරීම ප්‍රධාන තැනක් ගන්නවා. බලහත්කාරයෙන් අතුරුදහන් කරවීම අප සැමට එකසේ බලපාන ප්‍රශ්නයක් බව අමතක නොකළ යුතුයි. එම නිසා මෙම පොදු ප්‍රශ්නයට මුහුණ දීමට, ඒ වෙනුවෙන් සාධාරණය කඩිනමෙන් ලබා ගැනීමට අපගේ වෙනත් විෂමතා හා විවිධ මතයන් පසෙක තබා සැබෑ මිතුරන් ලෙස කරට කර සිටගෙන සටන් කළ යුතුයි. එසේ අප නොකරන තාක් කල් අපගේ ජයග්‍රහණය නිශ්චිත නොවේ. එය අවදානම් තත්වයක පවතී. තුන්වෙනි කාරණාව, මෙම සටන ඉක්මනින් ජයග්‍රහණය කළ හැකි හෝ පහසුවෙන් විසඳිය හැකි එකක් යයි නොසිතිය යුතුයි. ඇත්තෙන්ම මෙතනදී සිදුවන්නේ හුදෙක් අතුරුදහන් වූ අය වෙනුවෙන් වන්දියක් ලබා ගැනීම, සත්‍ය සෙවීම, මෙවැනි සිද්ධි නැවත නොසිදුවීමට වග බලා ගැනීම පමණක් නොවේ. මක්නිසාදයක් මෙවැනි ප්‍රතිඵල ලබා ගැනීමට නම් සමස්ත රාජ්‍ය යන්ත්‍රණය, මුළු මහත් රටේ පාලන ප්‍රතිපත්තිය වෙනස් වේ යුතුයි. වෙනත් වචනයෙන් කිවහොත් ශිෂ්‍යයන් මර්ධනය කරන, වෘත්තීය සමිතියේ සාධාරණ ඉල්ලීම් ලබා දීම වෙනුවට ඔවුන්ට පහර දීම් කරන, මාධ්‍යවේදීන් ඝාතනය කරන, උතුරු නැගෙනහිර ප්‍රදේශවල සමස්ත නිදහස අහිමි කරන, මුස්ලිම් ජනතාව අසාධාරණයට හා විධිමත් ප්‍රචණ්ඩත්වයට ලක් කරන, වතුකරයේ ජීවත් වෙන මලය ජනතාව මූලික අයිතිවාසිකම් ලබා නොදෙන, පීඩිත ජන කොටස් ආර්ථික සූරාකෑමට ලක් කරන නව ලිබරල් ප්‍රතිපත්ති හා ක්‍රියාමාර්ගවලට අපකැප වූ ආණ්ඩුවක් අපගේ ඉල්ලීම් වලට පමණක් ඉඩ දෙයි. ඉඩ දිය හැකිද යන්න අපි තේරුම් ගත යුතුයි. ඒ නිසා තමයි මෙවැනි ඉල්ලීම් කිරීමේදී
අපි ඍජු හා වක්‍ර ලෙස සටන් කරන්නේ සම්පූර්ණ සමාජ වෙනසක් උදෙසා මිසක් පැලැස්තර ව්‍යතිරේක සංශෝධනයක් වෙනුවෙන් නොවිය යුතුයි. ඔබ සියලු දෙනාගේ ඥාතීන් සහෘදයන් මෙවැනි අමානුෂීය අතුරුදහන් වීමට ලක් වුණේ අහඹු හෝ අහිංසකව නොවන බව අපි හොඳින් දන්නවා. එනිසා අධෛර්යමත් විය යුතු නැහැ. මේක කාලය යනවා කියන එක අධෛර්යමත් විය යුතු නැහැ. සමහර විට නැත්නම් බොහෝ විට ෂණික විසඳුම් දෙන්නේ ඔවුන්ගේ ඇඟ බේර ගන්න. නැත්නම් ඔය තියෙන ව්‍යුහාත්මක විසඳුම් මග හරින්න. ඒ නිසා අපි පැහැදිලිව තේරුම් ගන්න ඕනේ. මම කියන්නේ මෙතන අපේ ආකල්පයේ වෙනසකුත් ඕනේ. මම පොඩි කවියක් කිව්වා. ඒක මම කියවන්නම්. මට ඉතාම සංවේදීක. මොකද මට තේරෙනවා මේක අපි තේරුම් ගන්න ඕනේ. අපි තවුල් වෙනවා වෙන කරන මේ ආණ්ඩුව විසින් මේ රජයන් විසින් කරන අසාධාරණකම් වලට. මේක ඔතුමන්ට දන්නවා යුද්ධයෙන් පස්සේ 2009 මේ ආණ්ඩුව කිව්වා අපේ කවුරුවක්වත් දෙමළායට හානියක් කරෙත් නැහැ. මරණයක් වැරදිලාවත් සිද්ධ වුණේ නැහැ. මේ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වුණේ නැහැ කියලා. හැබැයි 2009 මැයි මාසයේ සිද්ධ වෙච්ච අපි ජූලි අගෝස්තු මාසයේ පොළොන්නරුව ස්පිරිතාලෙට ගෙනාව හොරෙන් මේ බෝම්බ වලට අහුවන ළමයි දෙමව්පියෝ මම ගියා. එහෙලා ඒ හිරබාරේ හිටියේ මේ චූටි ළමයෙක් ගැන කියන්නේ ඒ අවස්ථාවේ හිටපු චූටි දරුවෙක්. එයාගේ අම්මා තාත්තා ළමයා පොඩි වලක දාලා අම්මා තාත්තා එයාගේ ඇඟ උඩ හිටපු නිසා දවස් 5කට පස්සේ අම්මා තාත්තා දෙන්නම මලා ඒ චූටි දරුවා අත් දෙක අත්පය නැහැ මේ කෑ ගහනවා ඇහුණා. ඒ වගේ ළමයෙක් දැක්ක මම ස්පිරිතාලේ ඒත් අපි නිහඬ වුණා. අපිට ගියේ පොලිසිය ළමයින්ට උපකාර කරන්න අවශ්‍ය නිසා කතා කරන්න බැරි නිසා. දැන් ඒක පිළිබඳ මගේ පාපොච්චාරණේ. ඒක මං කියන්නේ අපි තේරුම් ගන්න ඕනේ මේ සමස්ත ප්‍රශ්නයක්. අපි හවුල්කාරයෝ එක තැනක අපි විඳිති වුණාට තව පැත්තක අපි මේ අසාධාරණයට අනුබල දෙනවා. අපේ ආකල්ප වෙනසක් අවශ්‍යයි. ඉන්න කවිය. දරුවෙක් දිතිමි නෑ දකිමි අදත් 2009 දී දෙයත් නැති රහසිගත සිරකරුවෙක් ලෙස හමුදා ආයුධ මැද පොළොන්නරුව රෝහලේ මවහා පියා හිතෙන් ගතෙන් සොයමින් සිටි දැස් අඳුරුව අවුලෙන් බියෙන් පිරි ඒ වික්ෂිප්ත චූටි මුහුණ මම එදාමෙන් අදද නැවත දකින්නෙමි විඳවන්නෙමි. ඒ අසරණ අහිංසක බැල්ම මා එදා නිරුවත් කළා. 13 වසරකට පසුවද එය මගේ මිනිසක්කම දෙදරවයි වරදවයි. එදා මා නිහඬ වූ නිසා ඒ සදා නින්දාව අපේ පොදු දුෂ්ටකම මගේ පුද්ගල වැරදිකාර රහස වෙයි. මානුෂික කෙහෙල්මල් මෙහෙයුම් බේගල් වීර ජයග්‍රහණ කතා කියනු එපා. 15 සැවරිදි ඒ තරුණයාට දැන් පුළුවන් නම් ඕව කියාපන් අම්මපා. අම්මත් අප්පත් පුතා උඩින් වැටි දිවි පිදීමෙන් මෝටාරයෙන් ඔහු ආරක්ෂා කළ නැසීමෙන් ඔවුන්ගේ එකම දරුවා නොමරුණේ එම රණවිරු ක්‍රියාවෙන්. ලේ වැගුරුණු පොළොවෙන් බිහි වූ සදාතනික චෝදනාවක්සේ. ඒ දෙමාපිය මානුෂීය බව අභිබවන මේ අවසාන ආදරයේ හමුවේ තවත් කුමන කවිද? ගල් ලේ කරන කුරිරු රුධරය පවා කලඹවන හද දෙවොල පලා යන ඒ ලදරු තරුණයාගේ නිහඬ නඩු තීන්දුව ඉදිරියේ අපහට කුමන ගැලවීමක්? මේ කෙටි කතාව අවසන් කිරීමට ඉතා සංක්ෂිප්තව මම යෝජනා කරන ඔබ සැමට කල්පනා කිරීමට ආරාධනා කරන කරුණු තුන පහත සඳහන් වේ. 1. මුලින්ම අප මතක තියාගත යුත්තේ අතුරුදහන් වූවන්ගේ ප්‍රශ්නය එනම් ඒ වෙනුවෙන් සත්‍ය වන්දිය හා නැවත සිදු නොවීම සමස්ත ආණ්ඩු ප්‍රතිපත්තිවල ප්‍රශ්නයක් බව නිසා එයට තනි විසඳුමක් ලබාගත නොහැකි යන වග. එනිසා ආණ්ඩුවට අපි බලපෑම හෝ උද්ඝෝෂණ අරගල වැනි දේවල් කළ යුත්තේ වඩාත් පුළුල් ප්‍රතිපත්තිමය සන්ධානයක් එකතුවක් සමාජ ව්‍යාපාරයක් තුළ පමණි.
දෙක. මේ නිසාම ඒ මෙයට පැහැදිලිව ඒකාබද්ධ වන අත්දැකීමක් සංකල්පයක් වන සමාජයේ දැනට පවතින හා වත්මන් ආණ්ඩුව වඩා දියුණු කරන බෙදීම් වලින් යුක්ත විය යුතුමයි. එනම් ජාති ආගම් සංස්කෘත භාෂාව කුල ප්‍රදේශ යන තාවකාලික හා ප්‍රතිගාමී බෙදීම් අප විසින් තරයේ ප්‍රතික්ෂේප කළ යුතුමයි. මේන් කියවෙන්නේ අතුරුදහනුවන්ගේ ප්‍රශ්නය වෙනුවෙන් අප දියත් වෙන්න, දායක වෙන්න, ක්‍රියාත්මක වෙන්න, පෙළ ගැසෙන්න ජාතික මට්ටමේ ප්‍රාදේශීය මට්ටමින් හෝ වාර්ගීය පදමින් හෝ සංස්කෘතික පදනම වූ භාෂාමය පදනකින් එවෙන්ම කවුරු විසින් කුමන කාලවකවන දේ මෙවැනි අතුරුදහන් කිරීම කළේද යන්න අපට අදාළ නැහැ. ජාතික සහෝදරයෙක් වගේ ඍජු ලෙස අදාළ ප්‍රශ්නයක් බවට අපි පත් කරන්නේ මේ අතුරුදහන් වීම පමණයි. කවුරු විසින් කාට කරත් මුඩ කාලේ කරත් කොතනදි කරත් කියන එක මම මේ තර්කය මේකයි. අපිට අපේ අතුරුදහන් වීම ගැන විතරක් සංවේදී වෙන්න බෑ. අපිට සංවේදී වෙන්න පුළුවන් වෙන්නේ හැමෝගෙම අතුරුදහන් වීම. මේක පොදු ප්‍රශ්නයක්. යුද සමයේදී LTT සංවිධානය විසින් කරන ලද අපරාධ මෙන්ම ලංකා ජනරජය විසින් කරන ලද අපරාධ හා වෙනත් තුන්වෙනි හතරවෙනි හා පස්වන පාර්ශ්ව විසින් කරන ලද අපරාධ එකසේ අපරාධ හැටියට සැලකිය යුතුයි. මේ අපේ වගකීමද විය යුතුයි. එසේ නොවුවා නම් එක අපරාධ කොටසකට අප හවුල්කාරයන් වන අතර එය සුජාත කරන අතර තවත් අපරාධ වලට එරෙහිවීම තුළ අපට ආචාර ධාර්මික හෝ සදාචාරාත්මක අයිතියක් නොමැත. එමෙන්ම අපේ සක්‍රිය අසාර්ථක වෙනවා. උතුරේ අතුරුදහන් වීමක් අපේ අතුරුදහන් වීමක්. දකුණේ අතුරුදහන් වීමක් උතුරු අතුරුදහන් පවුලේ ඛේදවාචකයක්. අපගේ පවුල පුළුල් කළ යුතුයි. අපගේ ආදරය හැඟීම් රටේම ආදරය හැඟීම් විය යුතුයි. තුන මේ දිගුකාලීන සටනක් නිසා ඉක්මන් ජයග්‍රහණ නොමැති වීම ගැන අධෛර්යමත් වෙන්න එපා. එලෙසම සටන ජය ගන්නා කල් අපගේ සමාජිකයන්ට ආර්ථික විසඳුම්ද සොයාගත යුතුයි. එමෙන්ම අපේ ආකල්පද වෙනස් විය යුතුයි. ෆිඩෙල් කාස්ට්‍රෝ කිව්වා විප්ලවයක් යනු අතීතයත් අනාගතයත් අතර කෙරෙන දිගුකාලීන අරගලයක් කියන්නේ. ඉක්මන් විසඳුම් ලැබුණොත් ඒවා අපිට කඩාකප්පල් වෙනවා. අපේ පන්නරය නැති වෙනවා. මම කියන්නේ ලංකාවේ අතුරුදහන් වූවන් වෙනුවෙන් කෙරෙන අරගලය කෙරෙන සටන ජාතියක් භාෂාවක් ආගමක් ප්‍රදේශයක් තුල සීමා නොවන ආදරෙන් සාධාරණයෙන් පදනම් වූ විප්ලවයකි. හැමට ජය ඔබ හැමට නියතයි. ඒ නිසා අපි ඉක්මන් ජයකින් හා ප්‍රතික්ෂේප කර වඩා තිරසාරාත්මක වඩා තීරණාත්මක හා සාධාරණ ජයක් වෙනුවෙන් අප වෙමු සටන් වදිමු. බොහොම ස්තුතියි. මම කෙටියෙන් ඉංග්‍රීසියෙන් පරිවර්තනය කරන්න. I will speak very briefly in English to explain the summary for our distinguished guests. Basically, we are here not only to mourn the sadness and the tragedy, but also to salute the courage and the heroism of the mothers and fathers, the brothers and sisters, the broad swathe of people who have fought this battle across the board for the last, in some cases, over 50 years. So while celebrating this, I'm here to suggest there are some lessons to be learned, and I've identified three. I said the first one is that we should not confine ourselves to the single issue of disappearances, because a government, a state, a regime that can maim and kill its opponents, that can stifle protest, that can remove the whole basis of human rights, is not going to provide this particular thing about disappearances, because they realize it is larger than just providing some compensation or making some bogus claims. They realize it attacks the very fabric and framework within which governance takes place in this country. Second, we need to recognize that the very traps
and obstacles that are placed in our way by dividing the country according to ethnicity, language, religion, caste, class, and location. We should avoid that very clearly, because a disappearance, enforced disappearance, is a disappearance whether it's in the north and the south and the east and the west, whether it's done by A or B or C or D. We need to recognize and unite on that. We have to then unlearn the kinds of prejudices and biases that we have, our own comfort zones. The challenge is to reinvent ourselves so that we see that a disappearance in the north is a disappearance for us. Similarly, a disappearance in the south is part of an attack on the northern family as well. So we need to understand that very clearly. And third, we need to recognize that this is a long-term struggle, and the struggle has to be on the basis of first principles, not merely temporary benefits. We will have to wait out and avoid the trap of getting small benefits and quick fixes, because then we will be complicitous in the larger picture. I actually confessionally pointed to a place where I had also participated. 2009, the end of the war, the government said there was no tragedies, no casualties. But then we were asked to come to the Polonnaru hospital, where young children were there who were maimed as a result of bombs. And this example was very moving. The parents had dug a shallow hole, and they put their child, their son, underneath, and they sheltered him. So both of them were dead, and there was this child without arms in the parents in the hospital, treated as a criminal. We had to go there in order to provide support, but as a criminal. What I say is, our silence then is our guilt now. That is the tragedy. We have to reinvent ourselves, recognize our complicity in one or the other. It's a matter of principle. We have to transcend the urgency and the hurt of our own experience into the broader principle that is involved, which is we have to fight for equality, human rights, and all of those big issues, of which disappearance is a crucial and single one. The triumph of you, of your group, is inevitable. But let us make that triumph one that is worthwhile, lasting, and hold out for the sort of huge battle ahead of us to transform this country into a decent society.